මෙහෙට එනවා. ඔළුව බලන්න, ඔළුවේ පණුවෝ ගහලා වාගේ තඩි. බලන්න දෙන්නෙත් නෑ. මේ ලේන්ඩි හතර වටේ කොහේ හරි ගිහින් ගිහින් දාගෙන ඇවිල්ලා මේ මේ දෙනම බලන්න. මේ හතර වටේ තඩි. ඔය මොනවද මං දිහා බලන්නේ? ඔහොම ඉන්නවා. අම්මෝ මේ ගොන් තඩි මේකිගේ. හිටපන් ඔහොම පොඩ්ඩක්. මේ ගොණ්ඩ දෙයක් නෑ, ඔළුව විනාසයි මේකිගේ කොණ්ඩ කපන්න වෙන්නේ. කොණ්ඩ ඉස්කෝලේ යන මේ තව පටන් ගන්න කල් තියෙනවනේ. කොණ්ඩ කපමු මේකිගේ. හොඳටම. ඔව්, තට්ටේ ගාමු. තට්ටේ ගාමු, ගු ගාමු. නැත්තම් මේ හරියන්නේ නෑ. ඉවරයක් නෑනේ, පීර ගන්නවද කනාවක් අහුනට නෑ. පීර ගන්නෑ. ඈ? ඔය කුණු වෙලා. මෝ. කොණ්ඩ දෙයක් නෑ තඩි අප්පා. ලිලීට තඩි වහලා. තඩි කියන්නේ ගොන් තඩි නෙමෙයි ලේඩි කුණු. මේ මදිවට අල්ලන්න දෙන්නේ නෑ. ඔව්. මගෙන් ගුටි කන්නේ අපි ගාවට එන්න එපා උඹ බුදියන්න. නරකාදී අපේ ඔළුවටත් යනවා. මෙතන. ෆාතිමා තෙල් එකවත් දාමු නේද ගෙනල්ලා මෙයාට. ෆාතිමා තෙල් එක හොඳයිනේ. ෆාතිමා තෙල් එක දාමු. ෆාතිමා තෙල් එක දාමු. ෆාතිමා තෙල් එක දාමු. නැත්නම් අපරාධ කොණ්ඩේ කපන එක නේද? එහෙනම් ඉතින් ඊළේ ඉතින් අද ගුටි කනවා. ඔන්න ඉතින් අපි එන අද.